ඉමක් සබ්බුඩ් channel වල සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද මම අලුත් lesson series එකක් පටන් ගන්න හදන්නේ. ඒ Arduino ගැන. හරි ගම් මුලින්ම Arduino ගැන introduction එකක් දෙන්නම්. Arduino කියන්නේ පුංචි කම්පියුටරයක් වගේ දෙයක්. ඒකෙන් අපිට එක එක දේවල් හදන්න පුළුවන් කෝඩ් පාවිච්චි කරලා. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් ඉන්නේ Arduino board එකක්. මේකේ pins තියෙනවා 13ක්. මේකේ රින මේක ඔයාගේ කම්පියුටර් හරි ලැප්ටොප් එකට හරි කනෙක්ට් කරගන්න පුළුවන් USB කේබල් එකක් කරා. ඒකට වෙනම කේබල් එකක් තියෙනවා. මේ තියෙන්නේ ඒ පෝට් එක Arduino board එකේ ඒ කේබල් එක ගන්න දෙන පෝට් එක. මෙතනින් අපි මෙතනින් තමයි කෝඩ් කරන්න පාවිච්චි කරන්නේ. මෙතනින් තමයි අපි කෝඩ් කරලා ඉවරලා සාමාන්‍ය සර්කිට් එකක් බල ගන්නවා. මෙතන 9 වෝල්ට් ප්‍රමාණයක් අපිට දෙන්න පුළුවන්. මේ තියෙන්නේ Arduino board එක අපිට ලැප්ටොප් එකට කනෙක්ට් කරගන්න තියෙන කේබල් එක. මේ සාමාන්‍ය USB port එකක්. මේ තියෙන අපේ Arduino board එකට කනෙක්ට් කරන්න තියෙන port එක. අපිට ඒක මේ විදිහට කනෙක්ට් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මෙතන කම්පියුටර් හරි ලැප්ටොප් එකට හරි ගහපුවම අපිට ඕන විදිහට Arduino software එක හරහා කෝඩ් කරගෙන මේකට අප්ලෝඩ් කරගන්න පුළුවන්. හරි දැන් මම ඔයාලට කියලා දෙන්නේ Arduino software එක download කරගන්න හැටි. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. හරි ඉතින් ඔයාලා Google එකේ search කරගන්න Arduino කියලා. ඒතකොට මුලින්ම එනවා arduino.cc website එකෙන් Arduino home කියලා link එකක්. ඒකට යන්න. ඒකට ගියපම ඔයාලට මෙතන දෙවෙනිට බලා ගන්න පුළුවන් උඩ ඉඳන් software එකක්. ඒක downloads වලට යන්න. ඒකේ software downloads වලට ගියාට පස්සේ ඔයාලට ටිකක් පහළට ගිහම බලා ගන්න පුළුවන් download the Arduino IDE කියලා. ඒකේ ඔයාලට මෙතන options එකක් බලා ගන්න පුළුවන්. Windows 7 ඉඳන් up වෙනකන් ඔයාලට තියෙනවා install එක. ඒ කියන්නේ exe file එක. දෙවෙනිට තියෙනවා zip file එක. ඒ portable file එක. තුන්වෙනිට තියෙනවා ඔයාලගේ lap එකේ තියෙන Windows 8.10 නම් ඔයාලට Microsoft Store එකෙන්ම ගන්න පුළුවන්. මෙතන තියෙනවා තව Mac OS X කරයි Linux versions හතරකුයි. Linux Mac OS නම් Mac OS, Windows නම් Windows විතර අපි download කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මොකක් හරි එකක් ඔයාලට මෙතනින් ඕනම එකක් download කරන්න ගියොත් ඔයාලට එනවා donate කියලා option එක. ඒ donate කියන option එක කැමති නම් donate කරන්න. එහෙම නැත්නම් ඔයාලට just download කියන option එක පාවිච්චි කරන්න පුළුවන්. ඒතර ඔයාලට donate කරන්න නැතුව download කරගන්න පුළුවන්. donate කරේ නැහැ කියලා මොකුත් වෙන්නේ නැහැ. ඉතින් මම කලින් download කරන් තියෙන හින්දා දැන් මම cut කරගන්නවා. cut කරගෙන මම Arduino software එක open කරන් ඔයාලට පෙන්නන්නම්. මම මේ හරි ඔයාලට ඊළඟ වීඩියෝ එකක බලා ගන්න පුළුවන් ඉන්නේ බ්ලින්ක් කරන්නේ කොහොමද කියන වීඩියෝ එකක්. මම ඔයාලට ඒකෙදි ඔයාලට කියලා දෙනවා බ්ලින්ක් කරන්න මූලිකවම කෝඩ් කරන හැටි. ඔයාලා මේ වීඩියෝ එකත් බලන්න. හරි මෙච්චරයි තියෙන්නේ software එකේ. ඊළඟ වීඩියෝ එකේදී මම ඔයාලට මේ software එකේ කෝඩ් කරන හැටි මෙතන options වල තියෙන දේවල් ගැනත් කියලා දෙන්නම්. හරි Arduino board එකට තනියම මුකුත් කරගන්න බෑ. ඒ කියන්නේ එයාලට එක එක connections වල එක එක circuits ඕනේ.
Bluetooth connections වලට Bluetooth circuits දුර මැන ගන්න ultrasonic sensors IR sensors ඒ වගේ දේවල් ඕනේ 12 volt කරන්ට් ගන්න නැත්නම් 220 කරන්ට් එක කන්ට්‍රෝල් කරන්න රිලේ මොඩියුල් එකක් ඒ වගේ දේවල් ඕනේ Arduino board එකට. ඉතින් දැන් මම ඔයාලට යන්නේ ඒ සර්කිට්ස් පෙන්වන්න. හරි අපි මේ සර්කිට්ස් බලන්න. දැන් අපි ඉස්සෙල්ලාම බලමු Bluetooth circuit එක. Bluetooth circuit එක වර්ග කිහිපයක් තියෙනවා. HC5 HC6 ඒ වගේ ඒ HC කියලා තමයි ඒක වර්ග වලට බෙදෙන්නේ. මම ළඟ තියෙන HC5 කියන මොඩල් එක. ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ Arduino board එකේ Bluetooth වැඩ කරන්නේ මේ වගේ පුංචි circuit එකකින්. හරි දැන් අපි බලමු දුර මැනගන්නේ ultrasonic sense එකෙන්. ultrasonic sense එක තමයි මේ තියෙන ultrasonic sense එක. පුංචි S2 වගේ එකක් තියෙනවා. pins 4ක් තියෙනවා. මේවා කනෙක්ට් කරන්නේ jump wires වලින්. මේ තියෙන jump wires කනෙක්ට් කරන්නේ මේ male to male wire එකක්. male to male කියන්නේ යකඩ ගෑලි දෙකක් එළියට අවිල්ලා තියෙනවා. මේකේ මේ යකඩ ගෑල්ල මේ විදිහට Arduino board එකක් ඇතුළට දාන්න පුළුවන්. මම දැන් ඔයාලට පෙන්නන්නම්. මේ විදිහට අපිට ඇතුළට දාන්න පුළුවන්. ඊට පස්සේ අනිත් මේක අපි breadboard එකට සම්බන්ධ කරනවා. breadboard එක කියන්නේ මේක. ඔයාලා දන්නේ නැති dot board එක කියලා කියනවා. මේ විදිහට කනෙක්ට් කරපුවම මේකෙන් එන කරන්ට් එක මේකට යනවා. ඒතකොට මේක මේ ලයින් එක ගත්තාම මේ කෙලින්ම යනවා. මේ කරන්ට් වල තියෙන හබේ පුරාවට මේ කරන්ට් එක යනවා. මේක යට තියෙන යකඩ ගෑල්ලක්. يعني තීරු තියෙන්නේ. තීරු තිබ්බහම අපි කනෙක්ට් කරන තීරු අනුව මේකේ කරන්ට් එක යන්නේ. ඒ විදිහට තමයි. තව female to female තියෙනවා. female to female ඒ වගේ jump wires වර්ග ගොඩක් තියෙනවා. මේ තියෙන IR sense එකක්. මේක අපිට IR කිරණයක් යවලා ඒක එද්දින් ඔයාලට පේනවා. මෙතන දෙපැත්තේ මේ කොනේ එක ලයිට් එකයි මේ කොනේ එක ලයිට් එකක්. එක ලයිට් එකක් ඔන් වෙලා IR sense එක වැඩ කියලා හඳුන්වනවා. අනිත් එකෙන් IR sense එකක් කොහේ හරි පෘෂ්ඨයක වදිලා ආවා කියලා පෙන්වන්න පත් වෙන ලයිට් එකක්. හරි දැන් හිතන Arduino ගැන චූටි අදහසක් හරි ඔයාලා ගත්තා කියලා. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලනවා මේක කොහොමද වැඩ කරන්නේ කියලා. ප්‍රෝග්‍රෑම් කරන්නේ කොහොමද කියලා මම ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙනවා. අද මම කරේ පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක්. දැන් අපි Arduino board එකෙන් කරන්න පුළුවන් වැඩ ගැන පොඩ්ඩක් දැනගන්න මම ඔයාලට ultrasonic sense එකෙන් දුර මැන ගන්න ප්‍රෝග්‍රෑම් එකක් අප්ලෝඩ් කරලා ඔයාලට පෙන්නන්නම්. දැන් අපි යමු ඒක බලන්න. හරි ඔයාලට පේනවා මම දැන් Arduino board එක ultrasonic sense එක කනෙක්ට් කරලා කෝඩ් එක ලියාගෙන තියෙන්නේ. හරි දැන් ඔයාලට දැන් අත ඔයාලට පේනවා සෙන්ටිමීටර් 7කට දුරින් විතර තියාගෙන බලමු. එහෙම තියාගෙන බලපුවම ඔයාලට පේනවා Arduino board එක serial monitor එක කියන්නේ අපිට මේ වගේ දේවල් බලා ගන්න පුළුවන් monitor එක. ඔයාලට පේනවා ඒක සෙන්ටිමීටර් 7යි 8යි 9යි ඒ දුර හරියටම පෙන්නනවා. අපි සමීකරණ මේ කෝඩ් එක ඇතුළේ දාලා තියෙන එකකින්ද ඉන්චස් ගානයි සෙන්ටිමීටර් ගානයි හරියට පෙන්නනවා. ඔයාලා ටික ලං කරපුවම මේක සෙන්ටිමීටර් 3 4 වෙනවා. අපි දැන් මෙහෙම කරන් බලපුවාම ලම්ම කරලා බලපුවාම වල පේනවා සෙන්ටිමීටරයක් කියලා වැටෙන්නේ. සෙන්ටිමීටර් 2 3ක් වැටෙන්නේ. ඉතින් මේ මීට වඩා ගොඩාක් දේවල් Arduino board එකෙන් අපිට කරන්න පුළුවන්. ඉතින් මගේ දෙවෙනි වීඩියෝ බලන්න ඔයාලට Arduino lesson එක මුලින්දම කියලා දෙනවා. මම පළවෙනි වීඩියෝදී කරන්න බලාපොරොත්තු වෙන්නේ blink කරන්න කොහොමද කියලා. හරි අද අපේ වීඩියෝ එක ඉවරයි. ඊළඟ වීඩියෝදී හම්බෙමු. Arduino ගැන දැනගන්න ඔයාලට ආසාවෙන් ඉන්න යාළුවෙක් ඉන්නවා නම් මේ වීඩියෝ එක share කරන්න. මේ වගේ වීඩියෝ ඔයාලා ගාවටම ගෙනත් subscribe කරලා bell icon එක click කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී අපි හම්බෙමු.